Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you a very important grammar lesson. අද දවසේ මම ඔබට කියලා දෙන්න යන්නේ ඊටාම වැදගත් ව්‍යාකරණ පාඩමක්. ගොඩක් අය මට කියනවා සර් එම්මිසා තුලක් තියනවා ඉන්නවා කියන තේරුම්. there is there වලක් තියනවා ඉන්නවා කියන තේරුම්. have has තුලක් තියනවා ඉන්නවා කියන තේරුම්. සර් අපි ඉංග්‍රීසියෙන් කතා කරනකොට ඉංග්‍රීසියෙන් වැඩ කරනකොට මේ අවස්ථා අවබෝධ කරගන්න බැරුව පැටලෙනවා කියලා ගොඩක් අය මට කියලා තියෙනවා. එහෙම පැටලෙන්නේ ඔබ හරියට මේ භාවිතයන් ඔබේ මනසට දාගෙන නැති නිසා. right, don't worry. දුක් වෙන්න එපා. මේ වීඩියෝ එකේ අවසානයේට ඔබට මේ අවස්ථා තුන පොඩ්ඩක්වත් පැටලෙන්නේ නැහැ. ඔබට හොඳ අදහසක් එයි. am is there is there සහ have has කොහොමද භාවිත වෙන්නේ කියලා. හොඳයි. මම lesson එක මෙන්න මේ විදිහට පටන් ගන්නම්. there is there වලින් පටන් ගන්නම්. අපි මෙන්න මෙහෙම වාක්‍යයක් කියමු. මේසේ උඩ ෆෝන් එකක් තියනවා. මේසේ උඩ ෆෝන් එකක් තියනවා. මේ ෆෝන් එක ඔබ දන්න ෆෝන් එකක් නෙවෙයි. මේසේ උඩ ෆෝන් එකක් තියනවා. ඔබ දන්නේ නැති ෆෝන් එකක්. ඒ වාක්‍ය කියන්නේ අපි there is වලින්. There is a phone on the table. මේසේ උඩ ෆෝන් එකක් තියනවා. There is a phone එකක් තියනවා. On the table මේසේ උඩ. ඒ වාක්‍ය ඔබට පැහැදිලිනේ නේද? හොඳයි අපි ඊගා වාක්‍යයට යමු. ෆෝන් එක මේසේ උඩ තියනවා. මේ ෆෝන් එක ඔබ දන්න ෆෝන් එකක්. ෆෝන් එක මේසේ උඩ තියනවා. ඔබ දන්න ෆෝන් එකක් ගැන තමයි මේ කියන්නේ. මෙන්න මෙතනදී අපි ගන්නේ is. තියනවා කියන්න අපි ගන්නේ is. The phone අනිවාර්යයෙන්ම the දාන්න ඕන මේ වාක්‍ය නිර්මාණය කිරීමේදී. The phone is on the table. ෆෝන් එක මේසේ උඩ තියනවා. The phone is on the table. is ගේ තේරුම මෙතන තියනවා කියන එක. හොඳයි. එතකොට ඔබ දන්නවා මේසේ උඩ ෆෝන් එකක් තියනවා කියලා කියන්නේ කොහොමද? There is a phone on the table. ෆෝන් එක මේසේ උඩ තියනවා කියන්නේ කොහොමද? The phone is on the table. හරිනේ. ඒ අවස්ථා දෙක පැටලෙන්නේ නැහැ. දැන් අපි යමු have සහ hasට. මට ෆෝන් එකක් තියනවා. have සහ has ගන්නේ අයිතියක් ප්‍රකාශ කිරීමේදී. මට තියනවා, ඇයට තියනවා, කුමාරට තියනවා යනුවෙන් අයිතියක් ප්‍රකාශ කිරීමේදී වර්තමාන කාලෙදී අපි ගන්නෙ මොකද්ද? have සහ has ගන්නවා. මට ෆෝන් එකක් තියනවා. I have a phone. I have a phone. ඔන්න මම ආයෙත් කියනවා ඒ වාක්‍ය තුන. මේසේ උඩ ෆෝන් එකක් තියනවා. ඔබ දැන් දන්නවා කියන විදිහ ඔබටත් කියන්න පුළුවන්. There is a phone on the table. ෆෝන් එක මේසේ උඩ තියනවා. The phone is on the table. මට ෆෝන් එකක් තියනවා. I have a phone. It's very simple. ඊටාම සරලයි ඔබ හොඳින් අවබෝධ කරගත්තොත්. අපි වෙන උදාහරණයකට යමු. මේසේ උඩ පරිගණකයක් තියනවා. ඔබ දන්න පරිගණකයක් ගැන නෙවෙයි මේ කියන්නේ. මේසේ උඩ පරිගණකයක් තියනවා. There is කියන වාක්‍ය රටාව තමයි අපි මෙහිදී භාවිත කරන්නේ. There is a computer පරිගණකයක් තියනවා. මේසේ උඩ on the table. There is a computer on the table. මේසේ උඩ පරිගණකයක් තියනවා. හොඳයි. දැන් අපි කියමු පරිගණකය මේසේ උඩ තියනවා. ඒ පරිගණකය ඔබ දන්න පරිගණකයක්. ඔබ දන්න කම්පියුටර් එකක් ගැන තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. පරිගණකය මේසේ උඩ තියනවා. The computer is on the table. එතන is ගේ තේරුම තියනවා කියන එක. The computer is on the table. පරිගණකය මේසේ උඩ තියනවා. මට පරිගණකයක් තියනවා. I have a computer. I have a computer. මට පරිගණකයක් තියනවා. ඇයට පරිගණකයක් තියනවා. She has a computer. හොඳයි. ඊටාම් පැහැදිලි නේද? අපි තවත් උදාහරණයකට යමු. ගේට්ටුව ළඟ බල්ලෙක් ඉන්නවා. There is a dog. බල්ලෙක් ඉන්නවා ගේට්ටුව ළඟ at the gate. There is a dog at the gate. ගේට්ටුව ළඟ බල්ලෙක් ඉන්නවා. බල්ලා ගේට්ටුව ළඟ ඉන්නවා. මේ ඔබ දන්න ඔබේ ගෙදර ඉන්න බල්ලා ගැන තමයි කියන්නේ. ගෙදර බල්ලා නොවුනත් ඔබ දන්න බල්ලෙක් ගැන මේ කියන්නේ. බල්ලා ගේට්ටුව ළඟ ඉන්නවා.
the dog is at the gate. The dog is at the gate. බල්ලා ගේට්ටුව ළඟ ඉන්නවා. මට බල්ලෙක් ඉන්නවා. I have a dog. I have a dog. මට බල්ලෙක් ඉන්නවා. මට ඉන්නවා. අයිතියක් හැගවීමේදී අපේ have සහ has භාවිත කරනවා. කුමාරිට බල්ලෙක් ඉන්නවා. කුමාරි has a dog. කුමාරි has a dog. කුමාරිට බල්ලෙක් ඉන්නවා. මෙන්න මේ විදිහට අපි පටල ගන්න නැතුව there is there am is have has අවබෝධ කරගන්න ඕන. හොඳයි අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. ඔබට තාම තේරුන්නේ නැත්නම් මේ උදාහරණ වාක්‍යයෙන් ඔබ හොඳින් අවබෝධ කරගන්න. හොඳයි. මම මෙන්න මෙහෙම වාක්‍යයක් කියනවා. අඹ ගහ යට බයිසිකලයක් තියනවා. ගස් යට බයිසිකල් එහෙම නවත්තනවනේ ඉතින් නේද? අඹ ගහ යට බයිසිකලයක් තියනවා. ඉස්සල්ලා අපි කියන්න ඕන බයිසිකලයක් තියනවා කියලා. මෙතන තියනවා කියන අදහස ගන්න අපි ගන්නේ there is. බයිසිකලයක් තියනවා there is a bicycle. අඹ ගහ යට under the mango tree. යට කියන්න අපි ගන්නේ under the mango tree. අඹ ගහ යට there is a bicycle under the mango tree. අඹ ගහ යට බයිසිකලයක් තියනවා. මේ බයිසිකලය ඔබ දන්න බයිසිකලයක් නෙවෙයි. හොඳයි. ඊගා වාක්‍ය බලන්න. බයිසිකලය අඹ ගහ යට තියනවා. කොහොමද මෙන්න මේ වාක්‍ය කියන්නේ? මෙන්න මෙතනදී බයිසිකලය කියන්නේ ඔබ දන්න බයිසිකලයක් ගැන තමයි මෙතන මේ සඳහන් කරන්න කියන්නේ. The bicycle is under the mango tree. බයිසිකලය අඹ ගහ යට තියනවා. The bicycle is under the mango tree. අන්න ඒ ආකාරයට තමයි අදහස කියන්නේ. ඔබ හොඳින් අවබෝධ කරගන්න ඊටාම සරලයි. මට බයිසිකලයක් තියනවා. අයිතියක් හැඟවීමේදී මම ඔබට කීවා අපි ගන්න වර්තමාන කාලේදී have සහ has. මට බයිසිකලයක් තියනවා. I have a bicycle. I have a bicycle. මට බයිසිකලයක් තියනවා. බණ්ඩාරට බයිසිකලයක් තියනවා. බණ්ඩාර has a bicycle. හොඳයි. මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔබ යම් කිසි අදහසක් ඔබට යම් කිසි තැනක් පැටලිලා තිබුණා නම් එය निराකරණය කරගන්න ඇති කියලා. හොඳයි. එහෙනම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඔබේ යාළුවෙකුටත් බලන්න. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye. අපගේ පන්ති පිළිබඳ තොරතුරු ලබා ගැනීමට සහ අපගේ වීඩියෝ සැනකින් නැරඹීමට සම්පත් කළුආරච්චි Facebook page එක like කරන්න. පහත description එකේ සහ පළමු comment එකේ ඇති Facebook page එකේ link එක හරහා ගොස් Facebook page එක like කර තබා ගන්න. ඔබට අපගේ වීඩියෝ සහ අපගේ පන්ති පිළිබඳ තොරතුරු සැනකින් ලබා ගැනීමට අපගේ page එක හරහා අනිවාර්යයෙන්ම ඔබට හැකියාව තියෙනවා. එහෙනම් දැම්ම සම්පත් කළුආරච්චි Facebook page එකට like එකක් දාන්න.